දුවපන් අඩුවෙන්. කොස් කොටන්න තියා මොකටද කඩුවෙන්? රස්නේ අල්ලපන් අඩුවෙන්. යශෝදරා ගති හොයන්න එපා මචං, ලොකු කරන් දාර බඩුවෙන්. කියන්න එපා අඩුවෙන්, හැබැයි කියවද්දි කියවපන් අඩුවෙන්. මැදුරට ආවේ මඩුවෙන්, උඹලා මඩ ගාලා වගේ දැඟලුවේ වැටුණ කේරළ ගංජා නඩුවෙන්. හරි හැටි මේක ගැන දැනුමක් නැති උන් ගිනි තියනවා වගේ හනුමා. කිව්වොත් කිව්වේ වගකීමෙන් නැත අනුමාන කරලා අපි තමයි තිබෙදිනුම් කනුමා. යෝ ඉල්ලුව රැප් මෙන්න කිව්වොතින් ඇත්තෙන්ම සත්තු හැම පැත්තෙම ආවඩෝ හැප්පෙන්න ගැස්සේ දුම් ගැස්මෙන්ම ගාය හද ගැස්මෙන්න ඕන කිව්ව රැස්මෙන්න දෙන්නම පැදෙන්න ගැස්සෙන්න වැස්සස්සේ සිත් ගන්න ෆ්ලෝස්. අපේ පරිමාව ගත්ත තුපි ඕවර්ඩෝස්. මගේ සින්දු අහන්න දෙන්න එපා ගෑනිට, ඇහුවොත් මල් අහන උඹව කරාවි ඩිවෝස්. රැපෙන් සැපක් ගේන්නම් උඹලාට ඕන තරුවක් වගේද ආ එහෙම පේන්නම්. තේරුම් ගනින් කියන දේ මං කැරිය කිව්වට ගණන් නෑ ඉතින් මම කොහොමත් කැරියෙක් නේන්න. කියවපන් අඩුවෙන්, කොස් කොටන්න තියා මොකටද කඩුවෙන්? රස්නේ අල්ලපන් අඩුවෙන්. යශෝදරා ගති හොයන්න එපා මචං, ලොකු කරන් දාර බඩුවෙන්. කියන්න එපා අඩුවෙන්, හැබැයි කියවද්දි කියවපන් අඩුවෙන්. මැදුරට ආවේ මඩුවෙන්, උඹලා මඩ ගාලා වගේ දැඟලුවේ වැටුණ කේරළ ගංජා නඩුවෙන්. අබ කාලා මොලේ දන්න ගත්තා, ළඟ යාළුවෝ චේන් පන්න ගත්තා, තිබ්බ සල්ලි වලින් කන්න ගත්තා, මොකද අමතකයි කැම බඩේ පණුවෝ කෑ ගහන්න ගත්තා. ආස වරද හා බැන්දෙන්න මලිලා ප්ලීස් එපා මේ අපි වගේ හැද්දෙන්න, කැට පොලේ පව පසර ඇද්දෙන්න ඇද්දෙන්න දෙන්න බං සංගීතේ උඹට පැද්දෙන්න ගැස්සෙන්න. පුටු සෑන් හැදුවා අට්ටුවෙන්, මං ගත්තේ අමාරු තීරණ ඒකෙත් භාගෙට භාගයක් පට්ටුවෙන්. ගේමක් දීලා ආවේ වට වෙලා තිබ්බ කොටුවෙන්, සැපේ ඉද්දි උන්ගේ හැඩ එන්න වගේ කටුවෙන්. දූවිලි වල සුවඳ හොයපන් මොකටද දේසි, කරදර යන්නු කැම නම් ආවා පුරවලා බං දේසි. කැරියන්නු එලවලා දැම්මා වගලන් දේසි, තොපි රැප් කියන එක නවත්තපන් ඒක තමා ලේසි. කියනවා නම් කියපන් ඇත්ත ජීවිතේ ඇත්ත දේවල් ඇත්ත විදියට ඒක තමා ගැම්ම. දෝනි එළියට බැස්සොත් හොඳ කරවන්නම් ඇම්ම, හැඩුවා ඇතුලෙන් බැම්ම නෑනේ කොන්දේ නෑම්ම. මගේ සිතුවිලි අතරින් හොයන්නේ මගේ ඇඟ ඇතුලේ හිටපු සංවේදී කෙනාව. මම පොඩි කාලේ ඉඳන් දක්ෂයි ගානට විකුණන්න තට්ටේ තියෙන උන්ටත් පටනාව. සීතල පෙති හෙරොයින් හුත්තවල ඕනේ නෑ ඩොගොඩ ගන්න හිප් හොප් කලාව. තොපි මගේ ළමයි කෝසම මදෆක වරෙන් එකන් යන්නම් පාරේ රැප් තක්සලාව. කියවපන් අඩුවෙන්, කොස් කොටන්න තියා මොකටද කඩුවෙන්? රස්නේ අල්ලපන් අඩුවෙන්. යශෝදරා ගති හොයන්න එපා මචං, ලොකු කරන් දාර බඩුවෙන්. කියන්න එපා අඩුවෙන්, හැබැයි කියවද්දි කියවපන් අඩුවෙන්. මැදුරට ආවේ මඩුවෙන්,.